එක රටේ අනිත් හැමදේම වගේම අපිටත් කෙටි විරාමයක් ගන්න සිද්ධුනා. නිව්ටන්ගෙත් නැල්ලේ කෙටි විරාමයක් ගත්තේ. අපි ගන්නේ විරාම විතරයි. අපි නවතින්නේ නැහැ. නැවතත් මේ විරාමෙන් පස්සේ නිව්ටන්ගෙත් නැල්ලේ ඔබත් එක්ක මේ සංවාදශීලී කතා බහ රටව දන්නා පුද්ගලයෙක්ගේ නොදන්නා පැති ගැන කතා කරන වැඩසටහන නැවතත් ඔබ සමග ඔබ හමුවට. අද අපිත් එක්ක සාකච්ඡා කරන්න සූදානම් වෙන්නේ විවිධ ශාස්ත්‍රවල නම කියපු පුද්ගලයෙක්. එක ශාස්ත්‍රයක නෙවෙයි එක එක ශාස්ත්‍රවල ගත්තෙන් පස්සේ නොයෙකුත් දේවල් කරපු පුද්ගලයෙක්. ඔහු නමින් විසාකේස චන්ද්‍රසේකර. අයියෝ විසා. අයියෝ. මම හඳුන්වා දීමේ කිව්වා වගේ විසාකයන්නේ විවිධ ශාස්ත්‍ර නියෝජනය කරන පුද්ගලෙක්. ඔබ හඳුන්වා දෙන්න කැමති විශ්වවිද්‍යාල ආචාර්යවරයෙක් විදිහටද, සමාජ ක්‍රියාකාරකයෙක් විදිහටද, නැත්නම් කලාකරුවෙක් විදිහටද, මොන විදිහකටද ඔබ හඳුන්වා දෙන්න කැමති? ඒකේ ඒ අවස්ථාව හැටියට තමයි සාමාන්‍යයෙන් මම විශ්වවිද්‍යාලයේදී මගේ අධ්‍යාපනයේ පැත්තගෙන සමායකට අදාළ වෙන්නේ. ඉතින් ඉතින්ද සිනමා කතාවල රමිය වැඩක් නැහැනේ. ඉතින් ඒ වෙලාවේ ඒ ක්‍රෙඩිබිලිටි එක තමයි පෙන්වීම අවශ්‍ය වෙන්නේ. ඉතින් චිත්‍රපටයේ උලලා කොහොම නැත්නම් ඒ වගේ කලාත්මක වැඩකදී සිනමා කරුවෙක් කියන කාරණේ අර ගන්නවා. ඉතින් එහෙම ඉතින් එක එක අවස්ථාවල හැටියට එක වෙනස් වෙනවා. ඉතින් ඔබේ ජීවිතයේ ගමන් මඟ ගැන කතා කරනකොට අපි මුලින්ම කතා කරමු ඔබේ ජීවිතයේ ආරම්භය. ඔබ ඉපදුනේ කොහේද, අම්මා තාත්තා, ඒ ගැන අපි කතා කරමු. ඉපදෙන්නේ කුරුණෑගල. අපේ අම්මයි තාත්තයි දවසර නිකවැරටි හොස්පිටල් එකේ වැඩ කරලා තියෙනවා. ඉතින් සෞඛ්‍ය සේවකයෝ. එතකොට ඊට පස්සේ අපි මන්නාරමට යනවා. මේ අහල තියෙනවද නැහැ, ඉස්සර තිබුණා මේ රජ්‍ය සේවකයන්ට එක තැන ඉන්න බෑ අවුරුදු 3කට වැඩි 4යි මම හිතන්නේ උපරිම. එතකොට මේ ඒ හින්දා ඒගොල්ලන්ට සැරිසැරි මාව වෙන්න වෙනවා. එතකොට විවාහ කීවලා කැටිට ඒ දෙන්නම එකට යවනවා, ට්‍රාන්ස්ෆර් කරනවා. අම්මා ඊට තාත්තා ඊට පස්සේ මන්නාරම හොස්පිටල් එකට මාරුණා. ඒකේ හිටපු කාලේ මට මතකයි. ඊට පස්සේ අපි මස්කෙලියට මාරුණා. මස්කෙලිය පස්සේ තමයි ඔය දැන් මේ සාමාන්‍ය සෑහෙන කාලයක් තිස්සේ අපේ පවුලේ අය යන්නේ එහාතොට කියන ගමට මේ පදිච්චයට යන්නේ කරුතර දිස්ත්‍රික්කේ. ඒ කාලේ ඒ ගම් වල පිටේ ස්කෝලට ගිහින් තියෙනවා. ඊට පස්සේ කොළඹට සිද්ධ වුණා මට. විසාකේස චන්ද්‍රසේකර මේ දෙමළ සම්භවය ගැන අපි කතා කරමු. මේ තාත්තගේ පාර්ශවයෙන් තමයි මේ දෙමළ සම්භවය ඇති වෙන්නේ සහ අම්මා සිංහල අපි දන්න විදිහට මේ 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 එකමුතුව කොහොමද මේ සංස්කෘතික ජීවිතයට සංස්කෘතික ජීවිතේ ගොඩනගෙන්න බලපෑවේ? මම ඇත්තටම ඒව ගැන ඉතලවත් නැහැ. මේ ඒකට හේතුව මේ ඒවා මේ අර ටේක් ඉට් ග්‍රෑන්ටඩ් කියලා කියන්නේ අපිට ඒක ඉතින් ජීවිතේම කොටසක් ඉතින්. මට තියෙන يعني වාසි සහ අවස්ථාවන් මොනවද? එකක් උතුම් නැගෙන්නේ වෙන්නේ නැහැ. බෑයන් ඉක්රයන් සමග සම්බන්ධතාවයක් තිබීමට හැකිවීම යම් තාක් දුරකට හෝ දෙමළ භාෂාව කතා කරන්න පුළුවන් වීම, මගේ දෙමළ ලියන්න කියවන්න තියෙන හැකියාව ඉතාමත් දුර්වලයි. ඊට පස්සේ මේ හින්දු බෞද්ධ දර්ශනයන් ගැන යම් යම් අදහසක් තිබීම, විශේෂයෙන්ම ලංකාවේ දේශපාලන අර්බුදයේ මේ ජනවාර්ගික අර්බුදයේ කියන දේ සම්බන්ධයෙන් යම් කිසි වැටහීමක් ටිකක් සාවධාන විදියට, ඒ කියන්නේ උපේක්ෂා සහගත විදියට ලබා ගන්න පුළුවන් වීම, දෙපැත්තෙම අදහස් වලට එක්ස්පෝස් වීම නිසා. සංස්කෘතිමය වශයෙන් ඉතින් මම මේක ඉතර හිතලා නැහැ. ඒ කියන්නේ ඇත්තටම ඉතින් දෙමළ චිත්‍රපටයක්ම බැලුවට කීවන්නේ මම ආවේ දෙමළ පොත් එහෙම මට. ඊගාවට මං දැනේ අර ලයිෆ් ස්ටයිල් ගැන මිනිස්සුන්ගේ යම් කිසි අවබෝධයක් තියෙනවා, මොනවද ඒගොල්ලෝ කරන්නේ, එතකොට ඒගොල්ලන්ගේ ජීවිතවලට වැදගත් වෙන්නේ මොනවද කියන එක ගැන දෙමළ සමාජයේ සහ සිංහල සමාජයේ එහෙම එක්ස්පෝස් වීමක් තියෙන නිසා මේ එහෙම මේ අදහසක් යම් කිසි අදහසක් තියෙනවා. ඒක ඔබේ සිනමා ජීවිතයට බලපෑවේ කොයි විදිහටද? සිනමා ජීවිතයට විශේෂයෙන් බලපෑවා කියලා කියන්න අමාරු. ඉතින් අර මම වැඩි හරියක් එක්ස්පෝස් වෙලා තියෙන්නේ සිංහල මේ සංස්කෘතියට නිසා. ඒ කියන්නේ සිංහලයි කතා සිංහල කතා කරන සිංහල ප්‍රදේශ සිංහලයි කියන ප්‍රදේශවල ජීවත් වෙච්ච නිසා මේ මම හදපු චිත්‍රපට දෙකටම අදාළ වෙන්නේ මේ සිංහල භාෂාවෙන් හදපු චිත්‍රපටි. එතකොට ඒකට අදාළ වෙන්නේ මේ ඒ පරිසරය. ඉතින් එහෙම යම්කිසි මේ පිටුවහලක් ලැබෙනවා.
අනික් අතට මම කෙටි චිත්‍රපටයක් කරගෙන ඔස්ට්‍රේලියාවේ ඉඳද්දී එතකොට එහි පරිසරය ගැන යම් කිසි අවබෝධයක් තියෙන නිසා ඒ චිත්‍රපටය යම් කිසි ආකාරයකට මේ එහි ලයිෆ් එක ගැන හදාගන්න පුළුවන් වුණා මට. තාම ඉතින් මම දෙමළ චිත්‍රපටයක් කියලා මම වැඩපිට අත ගහලා නැහැ. හැබැයි මේ මගේ මේ මම ලියලා තියෙන මේ නවකතාවල ඒ ගොඩක් නැගෙනහිරත් එක්ක සම්බන්ධයක් තියෙන උතුර එක්ක සම්බන්ධයක් තියෙන චරිත ගොඩක් එනවා. එතකොට ඒ හරහා යම්කිසි විශ්වසනීය කතාවක් චරිතයක් ගොඩනැගගෙන නගා ගැනීමේ හැකියාව මම හිතන්නේ මට වැඩිපුර තිබුණා වෙන්න පුළුවන්. ඔබේ ජීවිතේ ගතෙන් පස්සේ ඔබේ ජීවිතේ යූ ටර්න් එක කොතනද? රොයල් එකට ආපු එකද නැත්නම් ඕස්ට්‍රේලියාවට ගිහින් එකද? කොතනද ඔබේ ජීවිතේ යූ ටර්න් එක තියෙන්නේ? මම හිතන්නේ ඕස්ට්‍රේලියාවට ගිහින් වෙන්න ඕනේ. ඔස්ට්‍රේලියාව මම අවුරුදු 17කට ආසන්න කාලයක් ඉඳලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ ගියේ ඒ කියන්නේ ගිහිල්ලා හිටපෙකට වැඩි ගියා කියන කාරණේ යූ ටර්න් එකක් හරි සලකන්න පුළුවන්. ඊට පස්සේ හැබැයි ඉතින් මට හිතෙන විදිහට මගේ ජීවිතේ යූ ටර්න්ස් ගොඩක් තිබිලා තියෙනවා. මේ ඔය එහෙම පොළොන්න පාසල් වලට එන එක, නීති පීඨය වගේ තැනකට යන්න හම්බෙච්ච එක, ඊට පස්සේ මේ මානව හිමිකම් සංවිධානයක නීතිචෝරයෙක් හැටියට කටයුතු කරන්න සිද්ධ වෙච්ච එක, ඊට පස්සේ මේ මේ ඒ සේරටම කලින් අහම්බෙන් වගේ චිත්‍රපට කර්මාන්තයට පිවිසීම පුංචි පුගඩක් පොඩි පොඩි කාලේ අවුරුදු 17දී. ඊට පස්සේ මම හිතන්නේ මෑත්තම සිද්ධ වෙච්ච යුටර්න් එක තමයි ශ්‍රේලෙන්දර අපහු එන්න සිද්ධ වෙන්නේ. එන එක ඒක චොයිස් එකක් මගේ තීරණය. එතකොට මේ ඒ එහෙම යුටර්න් ගොඩක් තියෙනවා. දැන් රෝයල් එකේදී ගණිපි යූටර්න් එක මොන වගේද? ගමේ පාසලේ ඉඳලා කොළඹ පාසලට එනවා. මේක මේ අත්දැකීම මොන වගේ අත්දැකීමක් වුණාද? ඒක ජීවිතේට කොයි විදිහට බලපෑවද? ඒක මේ මම විතරක් නෙවෙයි, ඒ කියන්නේ කොළඹ පාසල වලට ගොඩක් ඒ දවස්වල ශිෂ්‍යත්ව පාසල ආවා. එතකොට මේ මං හිතන්නේ මට ඒක දැන් එච්චර වැටහෙන්නේ නැහැ. නමුත් දැන් ඒ කියන්නේ ඒ දවස්වල වැටුනේ නැහැ. නමුත් දැන් බලනකොට මට තේරෙනවා මේ ඒ පහේ පන්තියට වෙනකන් ආවේ ගොඩක් ඒ නාගරික කොළඹවට, ඒ කියන්නේ පාසලවට මේ පවුල් වල දරුවන්ගේ ළමයි. එතකොට එතන එක පන්තියක් තිබුණා. ඒ පන්තිය නියෝජනය කරන පිරිසක් තමයි ආවේ. එතකොට පහේ වසරෙන් පස්සේ 6 වෙනි පන්තිය වෙනකොට අර හැමෝම ලංකාවේ ඉන්න එල්ල පටන් ගත්තා. එතකොට පන්ති ප්‍රමාණය දෙගුණ. එතකොට මේ මං හිතන්නේ ඒ ස්කූල් කල්චර් එකේ ලොකු වෙනසක් වෙනවා. රොයල් වගේ තැනවල. එතකොට අපි ගියාට පස්සේ වෙච්ච වෙනස මං හිතන්නේ ගොඩක් සිංහල දෙමළ තමන් මේ මා භාෂාව වෙන අලුතෙන් ආපු ලොකු ශිෂ්‍යන් පිරිසක් එක්ක ගොඩක් මේ ගැටෙන සිද්ධ වෙන. ඒ අනුව මේ මං හිතන්නේ මේ ඒකේ කල්චර් එකේ පිටින්ම වෙනස් වෙනවා. ඒ වගේම ඉතින් අපිට මේ ලොකු මේ අභියෝගයක් එක්ක මොකද ඒ දවස්වල ලංකාවේ හොඳම රිසර්ච් කරන අය තමයි එතෙන්ට එන්නේ. ඒකන් දුරාවලියකුත් තිබුණා. ඒ කියන්නේ රොයල් එකට මුලින්ම ගන්නවා. ඊට පස්සේ මම දන්නේ නැහැ ආනන්දද සෙන් තෝමසස් කියලා එහෙම එහෙම දුරාවලියක් තිබුණා. එතකොට මේ ඒ හරහා එන ඒ ඉතාමත්ම දක්ෂයයි කියලා කියන අයත් එක්ක මූවීම ලොකු චැලෙන්ජ් එකක් වෙනවා ඒ වගේ පාසලක. සහ ඊට පස්සේ මම අයිති නොවන මම මෙතෙන්ට අයිති වෙනවද කියන ප්‍රශ්නේ එනවා. ඒ වගේ ක්ලාස් එකකට ගමෙන් ගිය කෙනෙක් එහෙම මේ එක කෙනෙකුට එතන සෙට් වෙන්න පුළුවන්ද කියන ප්‍රශ්නේ එනවා. ඉතින් එහෙම දේවල් ගොඩක් තිබුණා. හැබැයි ඉතින් ඒවා ගැන අපි දවස් ලෙක්චර් එකක් හිතුවේ නැහැ. දැන් අපි අහලා තියෙනවා දැන් රොයල් එකේ ඔබ ගත කරපු කාලය, රොයල් එකේ අධ්‍යාපනය කරපු කාලය සහ ඊට පස්සේ ඔබ ප්‍රසිද්ධිය ඇවිල්ලා කියනවා මම සමකාමී පුද්ගලයෙක් කෙනෙක් ඔබේ ජීවිතයේදී. මේ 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 ගැන අපි පොඩ්ඩක් කතා කරමු. මේක සමාජයේ බොහෝ දෙනා එළිය ඇවිල්ලා කතා කරන්න අකමැති මාතෘකාවක් සහ කතා කරන්නේ නැති මාතෘකාවක්. කොහොමද ඔබ මේ දේවල් එළිය ඇවිල්ලා කතා කරන්නේ? දැන් මේ ඔය කාරණා කිපයක් තියෙනවා. දැන් පළවෙනි කාරණේ තමයි ඔක මේ මිනිසුන්ගේ පුද්ගලික ජීවිතය සම්බන්ධයෙන් ප්‍රශ්නය. දැන් ඇයි මේ පුද්ගලික ජීවිතය සම්බන්ධයෙන් ප්‍රශ්න එළියට ගන්නෙ? නමුත් අපේ පුද්ගලික ජීවිතය සම්බන්ධ ප්‍රශ්නය නීතිය මගින්, යම් ක්‍රමවේද මගින්
අපිට නිරන්තරයෙන්ම මේ පීඩනයක් ඇති කරන නිසා අපිට කියලා කියන්නේ මට පුද්ගලිකවම නෙමෙයි මගේ මම නියෝජනය කරන ජන කොට්ටාසයට බරපතල පීඩනයක් ඇති කරන අපරාධ නීතිය යටතේ සමරිසි පුත්කාතවල් නොපිරිමින් අතරඟුවට ගන්න ඒ වගේම සංක්‍රාන්ති සමාජ භාවයේ පුද්ගලයන් හිරිහැර කරන්න පුළුවන් ක්‍රමවේද නීතිය මගින්ම හදලා තියෙනවා. එතකොට ඒකට එරෙහි වීමේ දේශපාලන තීරණයේ එක කොටසක් තමන්ගේ අනන්‍යතාවය ප්‍රකාශ කර සිටීම. ඉතින් නැතුව මේක මේ ආසාවට මේ කාටවත් පේන්න කරන දෙයක් නෙමෙයි. ඒක ඇත්තටම මුල් කාලේ හරිම දුෂ්කරයි. මොකද ඒ කියන්නේ එකත් එක්ක තමන්ගේ මගේ පවුලේ මගේ සොහොයුරියන්ගේ මගේ සහ මගේ දුරස්ස පවුලේ හැමෝටම යම් යම් මේ අපහසුතාවයක් පත් වෙන්න පුළුවන් මම මේ කරන දේ හරහා. ඉතින් නමුත් ඒක දේශපාලන තීරණයක් සහ ඒක දේශපාලන ක්‍රියාමාර්ගයක්. ඒකට ඒ නිසා මට සිද්ධ වෙනවා ඒක ගැන එලිපිට කතා කරන්න. අනික් අතට ඉතින් අනික් කාරණේ තමයි දැන් මේක මේ දැන් රොයල් එක වගේ ස්කෝල් එකේ දවස්වල ඉතින් මේ ඕක ගැන ලොකුවට අපි හිතන්නේ ගියෙත් නැහැ. මම දන්නේ අනික් ස්කෝල් වල වයිතුවද කියලා අපිට ඒ දවස්වල තේරෙන්නේ නැහැ. අද වගේ සමාජ මාධ්‍ය වගේ දේවල් නැහැ. තමන්ගේ ලිංගික අනන්‍යතාවය ගැන යම්කිසි අදහසක් ගන්න අධ්‍යාපනයක් අපිට තිබිලා නැහැ. ඉතින් අපි එහෙම එක ගැන හිතුවේ නැහැ. ඒ කියන්නේ රොයල් එක තුළ ඒක අමුතු දෙයක් අලුත් දෙයක් වුණේ නැහැ කියන එකද ඔය කියන්නේ? ඔව් මම එතෙන්ට එන්නම් මේ අහපු ප්‍රශ්නේ උත්තරේ අවසන් කරොත් දැන් මේක මේක ඇත්තටම මේ අපගේ ලිංගික අනන්‍යතාවය කියන එකට මේ ලිංගික කියන වචනේ පාවිච්චි කිරීම හිතන් ප්‍රශ්නයක්. මොකද මම ඔක හඳුන්වන්නේ කෙනෙකුට ආදරය කරන්න තියෙන අයිතිය කියලා. ඒතකොට කෙනෙක් ඉමෝෂනලි තව කෙනෙකුට හැඟීම් වලින් තව කෙනෙකුට සම්බන්ධ වෙනවා නම් එතන තියෙන්නේ ලිංගිකත්වයෙන් ඔබට යන දා. එතකොට කෙනෙක් තව කෙනෙකුට ආදරය කරනකොට ඒ ආදරය කරන කෙනා තෝරගන්නේ කොයි වගේ කෙනෙක්ද කියන ප්‍රශ්නය. එතකොට ඕකේ ලිංගිකත්වයේ ලිංගික සම්බන්ධතාවය කියන එක පොඩි කොටසක්. දැන් ඊට පස්සේ මේ හැමෝම වටහා ගන්න ඕනේ කාරණේ තමයි මේ දැන් සමරිසි සංක්‍රාන්ති සමාජ භාවය පුද්ගලයා ඕන තරම් ඉන්නවා. ඒගොල්ලෝ රස්සාව කරනවා. ඒගොල්ලෝ ඉගෙන ගන්නවා. ඇතැම් අයට පවුල් තියෙනවා. ඇතැම් අයට පවුල් කියලා කියන්නේ මේ විවාහ විචාරය එහෙම විවාහ වගේ සම්බන්ධතා තියෙන අය ඉන්නවා. එහෙම නැති අය ඉන්නවා. ඒගොල්ලෝ අම්මා අම්මලා තාත්තලා ඉන්නවා. අම්මලා තාත්තලා බලන්න යනවා. පන්සල් පල්ලි යනවා. එතකොට මේ සමහරුන්ගේ ජීවිත හරිම මොනවද මේ ග්ලැමරස් වෙනවා. සමහරුන්ගේ ජීවිත හරිම බෝරින් වෙනවා. එතකොට ඔයා මේ හැමෝම වගේ තමයි සමරිසි සංක්‍රාන්ති සමාජ භාවය පුද්ගලයන්ගේ ජීවිත. නමුත් අපි දෙස බලන්නේ නිකන් පොඩි මේ එක්සොටික් මේ අමුතු සත්වයේ නිකන් හරි ඉන්ට්‍රෙස්ටිං එහෙම එකකින් අපි දිහා බලන්න මේ කියන්නේ උත්සාහ කරනවා සහ මේ අපිව දැනගන්න උත්සාහ කරන්නේ එහෙම මේ එක්සොටිසයිස් කරලා. ඉතින් මේක සමහරවිට වදේකුත් වෙනවා අපිට. සමහරවිටකින් ඒ වුණාට කරන්න දෙයක් නැහැ. මේ අර දේශපාලන ක්‍රියාමාර්ගයේ කොටසක් හැටියට අපිට සමානත්වතාවය ලබා ගැනීමට අපි ඉඳගෙන දේශපාලන ප්‍රයත්නයේ කොටසක් හැටියට අපිට ඒක ඉවසගෙන ඉඳ සිද්ධ වෙනවා. දැන් එතකොට දැන් රොයල් එක ගැන අහපු ප්‍රශ්නයට ආව නම් මම හිතන්නේ මේ රොයල් එකයි මේ තෝමස්ස් වගේ ස්කෝල එක්සර්සයිස් කරන දේකුත් තියෙනවා. මේ ඉසේ නොවන මේ ග්‍රාමීය මේ මාධ්‍යම පන්තික සමාජය තුළ මේක අමුතු තැනක්. දැන් ඔය මේක අමුතු තැනක්, මේක එන්නේ මේකට එන්නේ අමුතු අය, මේකේ තියෙන අමුතු දෙයක්, මේකේ තමයි වැඩිපුර සමරසි පුද්ගලයෝ බිහි වෙන තැන, එහෙම නිකන් අදහසක් තියෙනවා. මම හිතන්නේ ඒක අතර ඒක ඒ පන්තිය ඒ සමාජ ස්තරේ වටහා ගැනීමට දරන උත්සාහයේදී ඇති වෙන අර කියුරියසිටි එක හරහා හදාගන්න එක්සර්සයිස් කිරීමක්. ඒ කියන්නේ අමුතු මේක අමුතු දෙයක්, මේකේ මොකක් හරි අමුතු දෙයක් ඇති කියලා බලන්න හදන දෙයක්. ඉතින් මම හිතන්නේ ඒක තමයි වැඩිපුරම අතර තියෙන්නේ. හැබැයි අපි මේකේ සමාජීය දේශපාලන කාරණේ බැලුවොත් මම හිතන්නේ මේ ද රොයල් සෙන්ට් තෝමස්ස් වගේ පාසල් වල අදටත් එන්නේ එක්තරා සමාජ ස්තරයක පිරිසක්. අර පස්සේ 6 වෙනි පන්තියෙන් පස්සේ ඒක වෙනස් වෙනවා තමයි. ඒ වෙනස් වීම හරහා සම්හල්ලාට අරගොල්ලන්ව ඇසිමිලේට් කරනවා. ඒ කියන්නේ අර ග්‍රාමීය සමාජ පන්තියත් මේකට යම් ආකාරයකට ඇදගෙන ඒ පුරුදු වගේ දේවල් කරහා ඒගොල්ලෝ මේ නාගරික මේ මධ්‍යම පන්තික හෝ ඉගෙන මධ්‍යම පන්තික පිරිසක් බවට පත් වෙන උත්සාහ කරනවා. ඉතින් මට කියන්න ඕන වුණේ
දැන් එතන තියෙනවා යම් කිසි මේ ඒ දවස්වල මම දන්නේ නැහැ දැන් කොහොමද කියලා ඒ දවස්වල එතන තිබුණා ඒ ඒ පරිසරයෙන් එන පුද්ගලයන් යම් කිසි විදිහකට තමන්ගේ නිදහස වටහා ගැනීමක් සහ බුද්ධි විදීමක් තිබුණා. එතකොට මේ රොයල් ඒ වගේ මං අහලා තියෙන සෙන්ට් තෝමස්ස් කිංග්ස්වුඩ් වගේ පාසල් වල ඒ එන සමාජ ස්තරයේ දරුවෝ පවුලවල දරුවන්ට ඒ ඒ ඒ ඒ ඒ ඒ පරිසරයේ ඒ පරිසරයේ වැඩි වීම නිසා ඒගොල්ලන්ට තියෙනවා නිදහස ගැන යම් කිසි අයිඩියා එකක් තමන්ගේ තීරණ ගැනීම ගැන යම් කිසි අයිඩියා එකක් සහ අර සම්ප්‍රදායන් ගැන යම් කිසි අයිඩියා එකක් තියෙනවා. එතකොට මම දන්නේ නැහැ දැන් තත්ත්වය මොකක්ද කියලා. ඒකෝ අපි බොහොම ලිබරේට් වෙච්ච මේ ශිෂ්‍ය පිරිසක් ඒ පාසලේ හිටියේ ඒ පැත්තෙන් බැලුවා. තව පැත්තෙන් සප්‍රෙෂන්ස් ගොඩක් තිබුණා. එතකොට ඒ නිසා අපි ලිංගිකත්වයේ සම්බන්ධ දේවල් විරුද්ධව කතා කරලා තිබුණා. දැන් ඒ කියන්නේ මේ විෂම ලිංගිකත්වය විතරක් නෙවෙයි සමරසිත්වය ගැනත් අපි විරුද්ධව කතා කරලා තිබුණා. සහ අපිට මේක සම්බන්ධතා තිබුණේ සම්බන්ධකම් ගැන හැමෝම දැනගෙන හිටියා. ඒකේ නිකන් අමුතු දෙයක් තිබුණ නැහැ. දැන් මම දන්නේ දැන් තත්ත්වය මොකද්ද කියලා. මොකද දැන් ගොඩක් අය මේවා ගැන වටහා වැටහීමක් තියෙනවා. එතකොට ඒ නිසා ඒක ඒක ගැන එකට සහයෝගය දක්වන අය ඉන්නවා, ඒකට විරුද්ධ වෙන අය ඉන්නවා. ඉස්සර එහෙම කතිකාවක් තිබුණෙම නැති නිසා අපිට ඒක ලොකු ප්‍රශ්නයක් වුණේ නැහැ කියලා මම හිතනවා. දැන් රටේ නීතිය ගත්තාට පස්සේ නීතියේ තියෙන යම් යම් බාධා සීමා කිරීම තියෙනවා. මොවුන්ට සමාජයේ අනිකුත් පුද්ගලයන් සේ කටයුතු කිරීමට නොහැකි තත්ත්වයන්, ඔවුන්ට එළවෙන විවිධ හිංසා පීඩාකාරී තත්ත්වයන් අපිට නිතරම දකින්නට අහන්න ලැබෙනවා. දැන් රෝයල් වගේ පාසලක මේ තත්ත්වය සාමාන්‍ය දෙයක් නම් මේ රටේ රට පාලනය කරපු රටේ නායකත්වයට පත්වෙච්ච බොහෝ දෙනා රෝයල් සෙන්ට් තෝමස් ඇතුළු මේ මේ පාසලකින් ආපු නායක බොහෝ දෙනෙක් මේ රට පාලනය කරනවා. එතකොට මේ දෙක අතර මේ තියෙන නොගැලපීම නොපැහැදීම මොකක්ද? මම හිතන්නේ දැන් අපි දන්නවා මේ රටේ තාමත්ම ඉහළම තැන්වල සමරවිසි පුද්ගලයෝ ඉන්නවා. සංක්‍රාන්ති සමාජවාදී පුද්ගලයෝ ඉන්න කල්පය නම් සමරවිසි පුද්ගලයෝ තාමත්ම ඉහළ තැන්වල ඉන්නවා. අපේ රටේ කැබිනට් මැතිවරු ඉඳලා තියෙනවා. අපි මේ මම කැමති නැහැ කෙනෙක්ගේ නම ප්‍රකාශ කරන්න. මොකද මම සාක්ෂි නැති නිසා නම් තාමත්ම ඉහළ නිලධාරීන් ඉඳලා තියෙනවා. මංගල සමරවීර කියලා මැතිවරයා ප්‍රසිද්ධියේ පිළිඅරගෙන තියෙනවා. දැන් මම කියන්නේ ඒගොල්ලෝ ඇවිල්ලා තින්නේ එක පන්තියකින්. එතකොට ඒගොල්ලෝ මේ පන්තියෙන් ඇවිල්ලා ඒගොල්ලෝ නියෝජනය කරන්නේ මේ පන්තිය. එතකොට ඒගොල්ලන්ට ඇත්තටම තමන්ගේ ලිංගික අනන්‍යතාවය සම්බන්ධයෙන් ප්‍රශ්නයක් නැහැ. ඒගොල්ලෝ සමරසි වෙලා ලිංගික සම්බන්ධතාවයක් තියාගෙන වෙන පොලිසියෙන් ඇරෙස්ට් කරන්නේ නැහැ. ඒගොල්ලෝ බැංකුවක් හැදුවට ඇරෙස්ට් කරන්නේ නැහැ. ඒගොල්ලෝ මේ මොනවා හරි මේ ජරා පෝරණයක් ගෙනල්ලා මේ ලංකාවේ තියෙන බයෝඩයිවර්සිටි නීතිය කැඩුවා තරජස් කරන්නේ නැහැ. එතකොට ඒගොල්ලන්ට ඉමුනිටි එක ආරක්ෂාව හැමදාම තියෙනවා. ඒක නිසා ඒගොල්ලන්ට මේක ප්‍රශ්නයක් නෙමෙයි. ඒගොල්ලන්ට අනික් අතට ඒගොල්ලෝ මේ රටේ අවුලවලා තියෙන බොහොම සාම්ප්‍රදායික වර්ගවාදී ආගම්වාදී මූලධර්මවාදී දේශපාලන මේ ගින්න තුළ අර වගේ ලිබරල් තැනකට යන්නත් බෑ. ඒගොල්ලොම හදපු දෙයක් මේක JR ලවගේ ඇතුළුව බණ්ඩාරනායකලා ඇතුළුව මේ ඒ කොළඹ ස්පොරට ගියාය හදපු ගින්නක් තියෙනවා. ඒ ගින්න තාම ඇවිල්ලෙනවා. එතකොට ඒ ගින්දර අවලෝපු අයට සහ ඒ ගින්දර තව තවත් අවලෝමින් සිටින අයට තැහැ මේ වගේ ප්‍රජාතන්ත්‍රවාදී ප්‍රගතිශීලී විමුක්තිකාමී මතයක් ගෙන එන්න. ඉතින් ඒ නිසා ඒගොල්ලෝ ඒක ගැන කතා කරන්නේ නැහැ. ඒගොල්ලෝ තව තවත් අර විදිහට අගතිගාමීට ගිහිල්ලා මේ මිනිස්සුම ගොනාට අන්දවල තමන්ගේ බලය තවරු කරලා පුළුවන් තරම් හොරා කාගෙන ඉන්න තමයි හදන්නේ. ඉතින් මම හිතන්නේ ඒකෙම ඒ ප්‍රශ්නෙම කොටසක් තමයි මේක. මේක විතරක් නෙවෙයි තව ප්‍රශ්න ගොඩක් තියෙනවා. ඒකෝ සමරසියගේ අයිතිවාසිකම් සමාන අයිතිවාසිකම් සහ එම සම්බන්ධතාවයන් අපරාධ වගකීමෙන් මුක්ත කිරීමේ කාරණය ඒකෙම කොටසක් හැටියට මම දකිනවා. ඉතින් ඒ නිසා ඒ වගේ දෙවිවි පිළිවෙත් තියෙන දේශපාලනඥයන් මේ රට පාලනය කරන තත්කන් සමරිසි පුද්ගලයන්ට යම්කිසි විමුක්තියක් අත් වෙන්නේ නැහැ. ඒ වගේම ගොඩක් ආන්තික පුද්ගලයන්ට විමුක්තියක් අත් වෙන්නේ නැහැ. ඒ වගේම මේ සමරිසි අය පැත්තකට තියන්නකෝ. දැන් තරුණ කොල්ලෙකුටයි කෙල්ලෙකුටයි ගිහිල්ලා කතා කරන්න කිස් එකක් දෙන්න හග් එකක් දීගෙන එකට ඉන්න පුළුවන් තැන් කීයද ලංකාවේ තියෙන්නේ? ඒ තැන් වලට ගියාම කී දෙනෙක් ඉන්නවද ඕවා බලන්න, කී දෙනෙක් ඉන්නවද ඒ දෙන්නව පන්නලා දාන්න. එතකොට කී දෙනෙක් පොලිසි වලින් කී පාරක් අදටත් මේ ඊයේ පෙරේදා වෙනකොට සිනමා ශාලාවල ඉන්න තරුණ අත්තරංගුවට ගන්නවා. ඉතින් එහෙම බොහොම මේ පසුගාමී ලිංගික මේ අදහස් තියෙන ඒ වගේම නීති තියෙන
මේ මේ රටක ඒ පීඩනයට ලක් වෙන කාටවත් විමුක්තියක් උදා වෙන්නේ නැහැ. මේ වගේ මේ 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 පාලන තන්ත්‍රයක් අපි අපේ රට තුළ තියෙනවා. දැන් නීතියේ තියෙන මේ දේවල් විනාශ කරගන්න ප්‍රමාණවත් සමාජ කටිකාවක් ගොඩනගලා තියෙනවාද? මෙහෙමයි මම හිතන්නේ මේ අනික් හැම දෙයක් ගැනම වගේ ඒ සමාජ කටිකාව ගොඩනැගිලා තියෙන්නේ මේ නාගරික යුගත් කියලා කියන එකරා පිරිසක්මත් අතර පමණ සමහරවිට NGO කියන පිරිස ඉන්නවා. එතකොට සාම ඇකඩමික් විශ්වවිද්‍යාල වගේ තැන්වල ආචාර්යවරු කිහිප දෙනෙක් වගේ එහෙම පොඩි පොඩි පිරිසක් ඇතුළත තමයි මේ කතිකාව ගොඩනැගිලා තිබුණේ මෙච්චර කාලෙ. නමුත් මට දැනෙන විදිහට දැන් මම විශ්වවිද්‍යාලයක ආචාර්යවරයෙක් හැටියට මට දැනෙන දේ තමයි මගේ මාත් එක්ක සිටින මගෙන් ඉගෙන ගන්න ගොඩක් අය බොහොම විවෘත විදිහට සමරිසි සංක්‍රාන්ත සමාජ පවිතුත් කියලාගේ සමාන අයිතිවාසිකම් දිහා බලන්න පුරුදු වෙලා ඉන්නවා. එතකොට මට හිතෙනවා අර ඉතාමත්ම මේ පරණ හනමිටි අදහස් තියෙන පිරිස ක්‍රමක්‍රමයෙන් ඇතැම් තැන්වල අඩු වෙමින් යනවා. හැබැයි මේක අනිත් පැත්ත තමයි. ඉතින් අපි ඉන්නේ අර මම කලින් කියපු ගින්දරේනේ. ඒ ගින්දර දැවෙන තාක්කල් අපි කොච්චර කතිකාවක් ඇති කරගන්නෙමින් මේ සම්බන්ධයෙන් සාකච්ඡාවකට ගියත් අපි ඉතාමත් දුෂ්කර තැනකටපත් වෙනවා. මොකද අපි බොහොම පුංචි සුදුතරයක් නිසා අපිව පීඩාවටපත් කරන්න අපිව දඩමීමා කරගෙන යම් කිසි දේශපාලන ව්‍යාපාරයක් මෙහෙවන්න සූදානම් වෙච්ච ලොකු පිරිසක් තියෙනවා. ඉතින් ඒක අපි දැකලා තියෙනවා. මේ දැන් ඒ වගේ දැන් සමරිසි සංක්‍රාන්ත සමාජ වෛද්‍යුත්ගලන්ට විරුද්ධව වෛරය පතුරවන අයව ආරක්ෂා කරන්නේ කවුද? වෛරය පතුරවන්නේ කොයි වගේ අයද? පූජක කියන්නේ විශාල විශේෂයෙන්ම ලංකාවේ බෞද්ධ පූජක මේ භික්ෂුන් ඉන්නවා. ලංකාවේ කතෝලික පූජකයන් ඉන්නවා විශේෂයෙන්ම. ආදිනතුමා කියලා තියෙනවා ඒ වගේ මේ සමකාලීන විරුද්ධව යම් යම් ප්‍රකාශ. ඒ වගේම මේ ඇතැම් වෙලාවට මේ ඉස්ලාම් අන්තවාදීනුත් ඉන්නවා. ඉතින් ওই කාරණා නිසා අපි කොච්චර මේ සාකච්ඡාව කතිකාව කරන්න උත්සාහ කරත් ප්‍රගතිශීලී තැනකට යන්න අපි ඉතාමත්ම අපිට මුහුණ දෙන්න සිදු වෙලා තියෙන අභියෝග ඉතාමත් බලපෑම්. විශ්වවිද්‍යාල ආචාර්යවරයෙක් විදිහට ඔබ පෞද්ගලික මේ අභියෝගය දැනෙන කොයි ආකාරයකද? මොකද අපි විශ්වවිද්‍යාල ආචාර්යවරු සහ ආචාර්ය ගුරුවරු කියන අදහසින් ගත්තට පස්සේ ගුරුවරු සම්බන්ධයෙන් සමාජයේ තියෙන පොදු අදහසක් මෙන්න මේ වගේ වීතු විදිහට මේක ඔබට පෞද්ගලික දැනෙන කොයි ආකාරයකද මේ අභියෝගය? මේ මම මේ කියන්නේ ලංකාවේ විශ්වවිද්‍යාල ඉතාමත්ම සාම්ප්‍රදායිකයි, ඉතාමත්ම පරණයි. ක්‍රමවේද උගන්වන ක්‍රමවේද ඉගෙන ගන්න ක්‍රමවේද ඉතාමත් පරණ. ඒව නිකන් මේ පාසල්වල එක්ස්ටෙන්ෂන් එකක්. ඒ කියන්නේ පාසල ගාවට ඉගාවට යන්න තියෙන තැන වගේ නිකන් ඒ වගේම තැනක් තමයි ගොඩක් තැන්වල තියෙන්නේ. මේවා කතිකාවල් නැහැ. මේවා ඒ කියන්නේ බුද්ධිමය ඩිබේට් එකක්, මේ සංවාද නැහැ. එතකොට ඒවැය ගොඩක් දේවල් කියවන අය ලියන අය හරි අඩුයි. දැන් අපි හිතන්නේ ඉතින් විශ්වවිද්‍යාල ආචාර්යවරයෝ වුණාම ගොඩක් කියවන අය, ගොඩක් ලියන අය, ගොඩක් දැනුම් තේරුම් ඇති අය කියලා. ඒ වගේම අපි හිතන්නේ විශ්වවිද්‍යාලෙක ඉගෙන ගන්න නැහැ, නිරන්තරයෙන්ම මේවා ගැන හොයන අය කියලා. නමුත් එහෙම නැහැ. එතකොට අපේ විශ්වවිද්‍යාල පද්ධතිය තුළ තවමත් විශාල තැනක් තියෙනවා කටපාඩම් කරලා විභාග පාස් වෙලා උපාධියක් අරගෙන පිටට යාම කියන කාරණය. එතකොට ඒ කාර්යයේ මේ ක්‍රමවේදය හරහා විවිචය තමයි ආචාර්යවරු කියලා කියන්නේ. ඉතින් සමහර වෙලාවට ඉඳලා හිටලා පිටරටකට ගිහිල්ලා ආචාර්ය උපාධියක් හිම අරගෙන එන අය යම් කිසි ට්‍රාන්ස්ෆෝමේෂන් එකක් හරහා ඇවිල්ලා තමන්ගේ හිතන පතර විදිහ වෙනස් කරනවා. ඒ වගේම මම හිතන්නේ ඒ යන ගොඩාක් අය ඕස්ට්‍රේලියාව, කැනඩාව, නිව්සීලන්ත, ඇමරිකා, එක්සත් ජනපදය, යුරෝප් රටවල් වලට ගිහිල්ලා තමන්ගේ මේ ඉහළ උපාධිය අරගෙන එන අය මෙහාට ආවට පස්සේ ආපහු පරණ හනමිටි අදහස් දරන පුද්ගල බවට පත් වෙනවා. පරණ විදිහේ අර මේ මොනවද මේ ඔය මිත්‍යා මත දරන අය පත් වෙනවා, මෙයාගේ බයට පත් වෙනවා. ඒ රාමනා මිත්‍යා මතේ නැත්තම් තව නවවිත් බලිතොයිල් අර මේවා ගැන මන්ත්‍ර යන්ත්‍ර දුරකම් ගැන විශ්වාස කරන පිරිසක් බවට පත් වෙනවා. එතකොට ඒ නිසා මම හිතන්නේ අපිට මේ තියෙන විශ්වවිද්‍යාල පරිසරය තුළ සමකාමීත්ව හෝ අනෙකුත් සුළුතරයන්ට හෝ එහෙම ලොකු ලොකු සපෝට් එකක් අපිට හම්බ වෙයි කියලා මම බලාපොරොත්තු වෙන්නේ නැහැ. මට මෙහෙම අදහසක් තියෙනවා. විශේෂයෙන්ම යම් කිසි ආකාරයක විවෘත මනසකින් විශ්වවිද්‍යාලයට ගිහින් තියෙන යම් තරුණ ශිෂ්‍ය ශිෂ්‍යාවන්ගේ අදහස් යම් ප්‍රමාණයකින් වෙනස් වෙගෙන යනවා.
එතකොට සමහර ආචාර්යවරුන්ට වඩා ඉදිරියේ නොසිටිනව සමහර අවස්ථාවලදී එතකොට මට හිතෙන්නේ ඔවුන් එළියට ගිහිල්ලා මේ විශ්වවිද්‍යාලයේ තුල වගේ තැන්වල කරන්න බැරි හදන්න බැරි ප්‍රගතිශීලී මත හදයි කියන විශ්වාසය මට තියෙනවා. ඔබ දැන් මේ ඔබ ප්‍රගතිශීලී මත ඉදිරියට අරගෙන යන කුද්දේ මොකක්ද ඔබලගේ ඉදිරි වැඩ පිළිවෙල මොකක්ද ඉදිරියට මේ විදිහටම සමාජයේ කතිකාවක් මෙහෙම කතා කර කර ඉන්න එකද කරන්නේ නැත්නම් මේ නීති වෙනස් කර ගන්න ඕන කියලා නීති ශාස්ත්‍රයේ ඉන්න කෙනෙක් නීතිඥෙක් සහ විශ්වවිද්‍යාලයේ නීතිය උගන්වන කුද්දේ ඉදිරි මොනවද ඔබල ඉස්සරහට කරන්නේ දැන් මේ මේ එහෙම දැන් මම කියන්නේ අපි හැමෝටම යම්කිසි රෝල් එකක් තියෙනවා නේ මම අර තොපි ගොඩක් දාගත්ත කෙනෙක් රෝස් ගොඩක් ප්ලේ කරන කෙනෙක් චිත්‍රපටි කලාවේ සහ කතා ලියන්නේ සහ විශ්වවිද්‍යාල ආචාර්යවරයෙක් සහ යම් යම් පරිශ්‍රණ කටයුතු කරන කෙනෙක් ඔය ආදි වශයෙන් තියෙනවා ඒකට මට පුළු පුළුවන් තේ මම කරනවා දැන් අපේ කමියුනිටි එක දිහා බලුවම ඒ කියන්නේ LGBT කමියුනිටි එක දිහා බලුවම ඒ කමියුනිටි කියත් පුළු පුළුවන් දේවල් ටිකක් කරනවා මොකද අවාසනාවට ඒ කමියුනිටි එකේ ඉඳලා ඒක එකමුතුවක් නැහැ ඒක අපේ රටේ ස්වභාවය කිසිම දෙයක එකමුතුවක් නැහැ ඒකේ යම් යම් ලක්ෂණ පිටරටවල තියෙනවා නමුත් අපේ රටේ තම දරුණුවට තියෙනවා එකමුතුවක් නැතිකම ඉතින් ඒ නිසා මේ මෙහෙම එකද වෙලා යම් කිසි ආකාරයකට ජාතික මට්ටමේ විරෝධතා ව්‍යාපාරයකට ජාතික මට්ටමේ සමානාත්මතාවය ඉල්ලා සිටින්නේ ව්‍යාපාරයකට යන්න අපේ ප්‍රජාව සුන්දරන් නැහැ මම ඒක කරගන්න ඉතාමත් දුෂ්කර කටයුත්ත ඉතින් ඒක කවද වේද කියලා කියන්න මම දන්නේ නැහැ නමුත් ඒ වගේ කටයුත්තකට මේ නායකත්වයක් දෙනවා වගේ වැඩකට නම් මම බහින්නේ නැහැ ඒක මට අදාළ දෙයක් නෙමෙයි මම හිතන්නේ මට කරන්න පුළුවන් දේවල් ටිකක් තියෙනවා ඒවා තමයි ලියන කියවන එක කතා කරන එක මේ පුළුවන් නම් චිත්‍රපටි හදන එක පුළුවන් නම් විශ්වවිද්‍යාල ශිෂ්‍යයන් සමග සංවාදයක් ඇති කර ගැනීම මේ වගේ බොහොම සීමිත කාරණා ටිකක් තියෙනවා මම ඒක කරනවා ඉතින් මට අනික් ප්‍රජා වෙනුවෙන් කතා කරන්න පුළුවන්කමක් නැහැ අනික් අතට මේ මම හිතන්නේ දැන් කියන්නේ මේක ප්‍රජාතන්ත්‍රවාදයේ සම්බන්ධයේ පුළුල් සාකච්ඡාවක කොටසක් හැටියට අපේ රටේ පිළිතුරු වශයෙන් පිළිගන්නවා මොකද සමරිසිවෝ වේවා වෙනත් ආගමිකෝ වාර්ගික සුලිතරයකට හෝ වේවා නොපනක්කම් කරමින් නොසලකා හරිමින් අපිට කවදා ප්‍රජාතන්ත්‍රවාදය පවත්වාගෙන යන්න බෑ දැන් කවුරු හරි අහනවා දැන් මිනිස්සු ගොඩක් අහනවානේ අපේ රටට මොකද වෙලා තියෙන්නේ කියලා ඇයි මේ වෙලා තියෙන්නේ මෙහෙම දෙයක් වෙලා තියෙන්නේ කියලා ඒ වෙලා තියෙන්නේ අපි ප්‍රජාතන්ත්‍රවාදය නමට විතර ඡන්දෙකට විතර පාවිච්චි කරමින් අනිත් වෙලාවට ඒක සම්පූර්ණයෙන් පයින් ගහලා දැමීමේ ප්‍රතිඵලය තමයි වෙලා අපේ හරි ප්‍රජාතන්ත්‍රවාදයේ තිබුණා නම් අපේ රටේ නීති ආධිපත්‍යය තියෙනවා නීති ආධිපත්‍යය තිබුණා නම් හැමෝටම එක සමාන විදිහට නීති ඉදිරියේ සැලකෙනු ලබනවා එතකොට සමරිසි පුද්ගලයෙකුටත් ඒ සැලකීම ලැබෙනවා දේශපාලනයේ ඉහළ ඉන්න විශ්වවිද්‍යාල ඉතා බලවත් එසේ නොවන කෙනෙකුටත් ඒ සැලකීම ලැබෙනවා ඒ නිසා මේ කාටවත් අසාධාරණයක් වෙන්නේ නීති ආධිපත්‍යයේ තියෙනවා දැන් අපිට වෙලා තියෙන්නේ ඒ ප්‍රජාතන්ත්‍රවාදයේ මූලික අංග කියන නිදහස නීති ආධිපත්‍යය සමානත්වතාවය එතකොට ප්‍රකාශනයේ අයිතිවාසිකම් මේ හැමදේම නැතිවීමේ ප්‍රතිඵලය තමයි මේ අපි දකින්නේ. තාමත් දරුණු විදිහට කඩාවැටි පැටි ජාතිකය, දරුණු විදිහට කඩාවැටි දේශපාලනය, අරාජිකත්වය මේ අපි දකින්නේ ඒක තමයි. එතකොට අපි දැකපු යුද්ධෙත් එහෙම ඒකක ප්‍රතිඵලයක්. ඉතින් මේක අපේ ප්‍රශ්නයක් විතරක් කියලා කවුරුත් හිතනවා නම් ඒක ලොකු වැරදියි. මේක සමරසි ප්‍රජාගේ ප්‍රශ්නයක් නෙවෙයි. මේක සමස්ත රටේම ප්‍රශ්නයක් මේ රටේම ප්‍රජාතන්ත්‍රවාදී සම්බන්ධයෙන් ප්‍රශ්නයක් ප්‍රජාතන්ත්‍රවාදී අවශ්‍ය නැ මේ රට ගොඩ ගන්න අවශ්‍ය නැ ප්‍රජාතන්ත්‍රවාදී ස්ථාපනය කරන්න ඕන ප්‍රජාතන්ත්‍රවාදී ස්ථාපනය කරනවා නම් එකම එක පිරිසක් විතර ස්ථාපනය කරන්න බෑ ප්‍රජාතන්ත්‍රවාදී කියලා කියන්නේ මේ ඉතුරු නැගෙනහිර ඉන්න දෙමළ අයට විතරක් ඉතුරු නැගෙනහිර බලය තියාගන්න පුළුවන් ප්‍රජාතන්ත්‍රවාදයක් නෙමෙයි එතකොට මේ ඉතුරු නැගෙනහිර නොවන හෝ ලංකාවේ ඉන්න සිංහල බෞද්ධයට පමණක් බලය තියාගන්න උන්ට පමණක් සමානව සලකන ක්‍රමයක් නෙමෙයි ඒක මේ රටේ පුරවැසියන්ට හැමෝටම සමාන විදිහට සලකන ක්‍රමයක් එතකොට ඒකට ඒක පිළිගන්න කැමති නැත්නම් අපිට ප්‍රජාතන්ත්‍රවාදය නැහැ ප්‍රජාතන්ත්‍රවාදී නැත්නම් අපිට කවදාවත් මේ ඉන්න තැන ගොඩ එන්න ඉතින් මම හිතන්නේ මේක අපේ ප්‍රශ්නයක් මේක LGBT ප්‍රජාවේ ප්‍රශ්නයක් හැටියට මම දකින්නේ නැහැ මේක විශාල ප්‍රශ්නයක්. ඉතින් ඔයා අහපු ප්‍රශ්නෙට මට දෙන්න තියෙන උත්තරේ මම කැමති ෆයිට් කරන්නේ ලොකු ප්‍රශ්නය වෙනුවෙන් නැතු මේ අපේ කියන්නේ අපේ එක එක පිරිසකට විතරක් පොදු වෙනා මේ ප්‍රශ්නෙට අප්‍රෝච් වෙන්න මම කැමති නැහැ.
අද ඔබ ලියපු කියපු දේවල් වලින් මේ ප්‍රජාතන්ත්‍රවාදය එක ප්‍රජාවක නෙමෙයි සමස්ත සමස්ත ප්‍රජාවගේ LGBT ප්‍රජාවගේ විතරක් නෙමෙයි උතුරු ඇමරිකා දෙමළ ජනතාවගේ හෝ මුස්ලිම් ජනතාවගේ විතරක් නෙමෙයි සමස්ත ප්‍රජාවගේ ප්‍රජාතන්ත්‍රවාදය වෙනුවෙන් ඔබ ලියපු කියපු දේවල් වලින් සාධනීය දෙයක් කරගන්න පුළුවන් කියලා තියෙනවා. දැන් මම හිතන්නේ අපිට මේ එකක් තියෙනවා මේ මම අර කලින් කිව්වා වගේ මෙතන ලොකු ගින්නක් ඇවිලමින් තියෙනවා. එතකොට මේ මම හිතන්නේ අපිට අවම වශයෙන් මම කියන්නේ මම පුද්ගලෙක් හැටියට නෙමෙයි අපි වගේ වැඩ කරන පිරිසක් ඉන්නවා. ඒ පිරිස දේශපාලනය තුලත් ඉන්නවා, කලා ශාස්ත්‍රය තුලත් ඉන්නවා, මේ විශ්වවිද්‍යාල ශාස්ත්‍රය තුලත් ඉන්නවා, තරුණ තරුණියන් ඉන්නවා, රැක වැඩ කරන සංගවල ශිෂ්‍ය ශිෂ්‍යාවන් ඉන්නවා. අපි හැමෝම එකතු වෙලා මේ විදිහට ප්‍රගතිශීලීව කරපු වැඩවල ප්‍රතිඵලයක් හැටියට ඉන්න පැතිරීමේ වේගය අවම කරගන්න පුළුවන් කියලා තියෙනවා. ඒක පළවෙනි කාරණේ. කියන්නේ වර්ගවාදය, ආගම්වාදය, මේ පිරිස් වලට සිදුවෙන තාඩන පීඩන, ඒ වගේම මහා පරිමාණ දූෂණය, නාසිය වගේ දේවල් යම් කිසි ප්‍රමාණයකට සීමා කරගන්න පුළුවන් වෙලා තියෙනවා අපි මේ හැමෝම එකතුන කරන දේවල් නිසා. එතකොට ඉදාව පීවර තමයි ඇතැම් අවස්ථාවලදී තැන් තැන් වල අපිට පුළුවන් වෙලා තියෙනවා ගින්න නිවා ගන්න. හැම තැනම නෙමෙයි. නමුත් මේ ගින්න ඇවිලෙමින් යනවා. එතකොට අපිට මේක මේ කියන්නේ අපිට නැවතවතාවක් හැමෝටම ගරුත්වයක් තියෙන, ආත්ම ගරුත්වයක් තියෙන, අපිට ආඩම්බරයෙන් කියන්න පුළුවන් අපි ශ්‍රී ලාංකිකයි කියලා කියන්න පුළුවන් තැනක් හදාගන්න නම් මේක මේ අපි වගේ සුළු පිරිසක් විතරක් වැඩ කරලා නම් කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. මම හිතන්නේ ඒක නිසා මම හිතනවා හැමෝම මේ වෙනකොට වටහා ගන්න ඕනේ මෙතන ලොකු වැරද්දක් වෙලා තියෙනවා. මේක මේ වැරද්ද නිවැරදි කරගන්න කාටවත් බාර දීලා ඉඳන් හරියන්නේ නැහැ කියන එක. ඒක වැදගත්ම කාරණේ තමයි ප්‍රජාතන්ත්‍රවාදය තුළ තියෙන වැදගත්ම දෙයක් සහභාගීත්වය. ඒ කියන්නේ අපි ප්‍රජාතන්ත්‍රවාදයේ කොටස් කරුවා නම් අපි ඒ සිස්ටම් එකේ සහභාගී වෙනවා. සිස්ටම් එකට සහභාගී වෙන්නේ ඡන්දයක් පාවිච්චි කරලා විතරක් නෙමෙයි. නිරන්තරයෙන් උද්ඝෝෂණ වලට ගිහිල්ලා නිරන්තරයෙන් අසාධාරණයි කියන දෙයට විරුද්ධව හඬක් නගලා නිරන්තරයෙන්ම මේ කියන්නේ මූලික අධිවාසිකම් කඩන උත්සාහය ගිහිනා නිරන්තරයෙන්ම පොලිස් වලට කැමිනිලි දාලා වැරදි සිද්ධ වෙනකොට මේ ආකාරයකට අපි අපේ ජීවිතයේ ලොකු කොටසක් වෙන් කරන්න ඕනේ මේ ක්‍රමය ආරක්ෂා කරගන්න. නැත්නම් මේක බිඳවැටෙනවා. එතකොට මේක කොහොමද මේ හරිම වොලටයිල් ක්‍රමවේදයක්. එතකොට මේ වොලටයිල් ක්‍රමවේදයේ බිඳ වැටෙන නොදී අපි හැමෝම විසින්ම ආරක්ෂා කර ගැනීමට යම් කිසි ක්‍රියාවක් කළ යුතුයි, යම් කිසි දෙයක් කළ යුතුයි, අපි කොටස් කරවෙක යුතුයි කියන අදහස අපේ රටේ යම් කුරු වශයෙන්ම තියෙනවා. එහෙම නැත්නම් අපි සුළු පිරිසක් විසින් මේක අනිකට හරවන්න බෑ. අපි ගොඩක් දේවල් කතා කරා. ප්‍රජාතන්ත්‍රවාදී කියන්නේ සුළු පිරිසකට විතරක් කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. මේ ප්‍රජාතන්ත්‍රවාදී කියන්නේ පුරුල්වර්ගයෙන් බහුවර්ගයෙන් අපිට අවධානය යොමු කරන්න සිද්ධ වෙනවා. මේ සියලුම දේවල් කතා කරන්න අපිත් එක්ක එකතු වුණාට බොහොම ස්තුතියි. ස්තුතියි. මා විචාරය කරා.